සුබ දවසක් සියලුම දෙනාට. ඔබ කුඩා ව්‍යාපාරයක් කරගෙන යන කෙනෙක් වුණත් ව්‍යාපාර ගැන ඉගෙන ගන්න කෙනෙක් වුණත් මේ දෙකටම අයිති නොවුණත් ඊටම වැදගත් මාතෘකාවක් අද අපි කතා කරනවා. කෙලින්ම මාතෘකාවට යමු. කාරක ප්‍රාග්ධනය. එහෙම නැත්නම් working capital. කාරක ප්‍රාග්ධනය කියන්නේ මොකක්ද? සරල අර්ථයෙන් ගත්තොත් ඔබේ ව්‍යාපාරය කරගෙන යන්නේ එදිනෙදා ඔබට අවශ්‍ය වෙන මුදල් තමයි කාරක ප්‍රාග්ධනය කියලා කියන්නේ. ඒ කියන්නේ බිස්නස් එක ඩේලි රන් වෙන්න ඕන කරන මුදල්. අපි අපේ කාරක ප්‍රාග්ධනය ගණනය කරගන්නේ කොහොමද? ඔයාගේ ව්‍යාපාරයේ ස්ථාවර නොවන වත්කම් වලින් ස්ථාවර නොවන වගකීම් ටික අඩු කරාම අපිට මේක හොයාගන්න පුළුවන්. සංකීර්ණයි කියලා හිතනවා නම් අපි මේ සරල උදාහරණයක් පොඩ්ඩක් බලමු. ඔයා කරන්නේ සිල්ලර බඩු කඩයක් කියලා හිතමු. ස්ථාවර නොවන වත්කම් තියෙනවා. අපි හිතමු මුදල් තියෙනවා රුපියල් 20000ක්. බැංකුවේ account එකේ තියෙනවා රුපියල් 15000ක්. ස්ටොක් එක තියෙනවා ලක්ෂ 4ක්. ලැබී යුතු ණය තියෙනවා 15000ක්. ඔක්කොම එකතු කරාම ලක්ෂ 4මාරයි. ස්ථාවර නොවන වගකීම් තියෙනවා මෙන්න මේ විදිහට. සැපීම් කරුවන්ට ගෙවන්න ඕනේ මුදල් තියෙනවා ලක්ෂයක්. විදුලි බිල්, ජල බිල් වගේ දේවල් තියෙනවා 10000ක්. කෙටි කාලීන අපි හිතමු මේ ලෝන් ගත්තුව තියෙනවා ඩේලි ලෝන් හරි මොනවා හරි. පොඩි ලෝන් තියෙනවා 40000ක. ඔක්කොම එකතු කරාම ලක්ෂයකමාරයි. එහෙනම් අපි ස්ථාවර නොවන වත්කම් වලින් වගකීම් ටික අඩු කරමු. එතකොට ලක්ෂ 4මාරක් අඩු කරාම ලක්ෂ 3යි. දැන් තමයි අපිට කාරක ප්‍රාග්ධනය හොයාගන්න පුළුවන් උනේ. හරි. දැන් අපි මේ කාරක ප්‍රාග්ධනය කියන්නේ මොකක්ද? ඒ වගේ මේක හොයාගන්නේ කොහොමද කියලා දන්නවා. එහෙනම් අපි බලමු මේක හොයාගන්න එක වැදගත්ද? මොනවද ඒ වැදගත්කම් කියලා. ඇයි අපිට කාරක ප්‍රාග්ධනයක් අවශ්‍ය වෙන්නේ? අමුද්‍රව්‍ය ගන්න, සිල්ලර වෙළඳ සලකුණු භාණ්ඩ ගන්න, සැපීම් කරුවට ගෙවන්න, සේවකයන් උනන්ස ඒගොල්ලන්ට පඩි ගෙවන්න, රෙන්ට් එක, විදුලි ජල බිල් පත් ගෙවන්න, තොගය පවත්වගෙන යන්න. මේක ලාභය නෙවෙයි, ඉතුරුමත් නෙවෙයි. මේක ඔයාගේ ව්‍යාපාරයේ ඉදින්දා ඉදිරියට තල්ලු කරගෙන යන මුදල් ප්‍රවාහය තමයි මේ තියෙන්නේ. හරියටම කියනවා නම් බිස්නස් එක ලයිව් තියාගන්න මේකෙන්. මේක සයිකල් එකක්. මේ රූපරාමු දිහා බැලුවම වලට තේරෙයි මේ සයිකල් එක කෙටි වෙන්න මේ වගේ කුඩා ව්‍යාපාර වලට හොඳයි. හැබැයි සයිකල් එක දීර්ඝ වෙන්න සල්ලි හිරවීමක් සිද්ධ වෙනවා. අපි උදාහරණයක් ගමු. සිල්ලර බඩු කඩේක බඩු තොග විකින්න නැතුව එකම තැන තියෙනවා නම් මේ සයිකල් එක මොකද වෙන්නේ? දීර්ඝ වෙනවා. එතකොට තොගය සල්ලි වෙන්නේ නැහැ. හැබැයි ඉක්මනින් බඩු විකිනලා සල්ලි වෙනවා නම් ව්‍යාපාරයෙන් මොකද වෙන්නේ? හොඳයි. ඒ කියන්නේ මේ working capital එකේ සයිකල් එක කෙටි වෙනවා. ලංකාවේ ගොඩාක් සුළු පරිමාණ ව්‍යාපාරවල කරන දෙයක් තමයි ගෙනාපු ස්ටොක් එක කවදා හරි ඉවර වෙනකම් බලන් ඉන්නවා කස්ටමර්ස් ලැබිලා ගනී කියලා. ඉතින් මේක තමයි ව්‍යාපාරවල තියෙන ලොකුම දුර්වලකම වෙන්නේ. අපි උදාහරණයක් අරගෙන මේක පැහැදිලි කරගමු. අපි හිතමු ව්‍යාපාර දෙකක් තියෙනවා A B කියලා. A ව්‍යාපාරයේ රෙදි වර්ග ඩිසයින් 25ක තොග තියෙනවා 1000ක්. B ව්‍යාපාරෙත් ඒ ගානම තියෙනවා කියලා හිතමු. එතකොට A ව්‍යාපාරයේ තොග මාස 8ක් 10ක් ගත වුණත් එකම තැන තියෙනවා. හරිම ස්ලෝ විදියට තමයි මේ ස්ටොක් එක සේල් වෙන්නේ. කිසිම මිලේ වෙනසක් කරන්නේ නැහැ. වෙනත් ස්ට්‍රැටජි එකක් පාවිච්චි කරන්නේ නැහැ. කස්ටමර්ස්ලා මේ බඩු මිලදී ගන්න ඒගොල්ලෝ බලාගෙන ඉන්නවා. B ව්‍යාපාරය මේ හැමින් මූව් වෙන අයිටම්ස් දැකලා ඒගොල්ලෝ රුපියල් 150ක ඩිස්කවුන්ට් එකක් දෙනවා. තව ඩිසයින් කීපයකට ඒගොල්ලෝ දෙකක් ගත්තොත් එකක් නොමිලේ දෙන ඒ වගේ තව ස්ට්‍රැටජිස් කීපයක් පාවිච්චි කරනවා. ඉතින් දැන් මොකද වෙන්නේ? ඔබට හිතේ මේ ව්‍යාපාරයේ භාණ්ඩ විකුණුනේ නැතත් පාඩුවක් සිද්ධ වෙන්නේ නැහැ කියලා. ඒ වුණත් ඇත්තටම වෙන දේ දන්නවද? ඒ ව්‍යාපාරයේ තොග හිර වෙලා. බලන්න දැන් ඒකෙන් ඇති වෙන ප්‍රශ්න ටික. එකක් තමයි අලුත් ඩිසයින් ගන්න සල්ලි නැහැ. පරණ ඩිසයින් ටිකම තියෙන නිසා කස්ටමර්ස්ලා එනවා අඩුයි. වැඩි පොලියට ණය ගන්න වෙනවා අලුත් ඩිසයින් නැත්නම් අලුත් තොග ගන්න නම්. පරණ ඩිසයින් එතකොට out of fashion වෙනවා. එතකොටත් කස්ටමර්ස්ලා බේස් එක අඩු වෙනවා. නමුත් B ව්‍යාපාරයේ තොග මේ තොග ටිකෙන් සැලකිය යුතු ප්‍රමාණය විකිලා අවසානයේදී මේ ප්‍රශ්න ටික යාලට විසඳ ගන්න හරිම පහසු වෙනවා. එයාලා අලුත් ඩිසයින් ගන්නවා, තොග ගන්නවා. ඉතින් ව්‍යාපාරය තල්ලු කරගෙන ඉස්සරහට යනවා ඒගොල්ලෝ. හරි. ඇත්තට මේ ස්ටොක් හිර කරගන්න එක හොඳද නරකද? මෙහෙමයි. සිල්ලර බඩු, රෙදිපිලි, කොස්මැටික්ස්, ආහාර පාන වගේ ව්‍යාපාරවලට මේක හොඳ දෙයක් නෙවෙයි. නමුත් ජුවලරි, ඒ වගේම ලොකු ඉලෙක්ට්‍රොනික භාණ්ඩ වගේ මිල අධික සහ සාමාන්‍ය තත්ත්වයට යටතේ කොහොමත් ඒ භාණ්ඩ
මේ සේල් එක හරිම ස්ලෝ විදියට සිද්ධ වෙන ව්‍යාපාරවලට මේක තරමක් ගැටලුවක් නෙවෙයි. මම මේ කියු උදාහරණයෙන් ඕගොල්ලන්ට තේරෙන්නේ නැති මේ කාරක ප්‍රාග්ධනය හරියට කළමනාකරණය කර ගැනීම කොයිතරම් වැදගත් වෙනවද කියලා. ඒක නිසාම තමයි අපිට මේක ව්‍යාපාරයේ වැදගත්ම අංගයක් විදියට සලකන්න වෙන්නේ. හරි. අපිට මේකට මොනවද කරන්න පුළුවන් දේවල්? පළවෙනි එක මේ ස්ලෝ මූව් වෙන අයිටම්ස් දිහා බලලා අපිට පොඩි ඩිස්කවුන්ට් එකක් දෙන්න පුළුවන්. ප්‍රයිස් එක අඩු කරන්න පුළුවන්. ඒ වගේ ස්ට්‍රැටජි එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම 70යි 20යි 10 මේ 70 20 10 රූල් එක පාවිච්චි කරන්න පුළුවන් ස්ටොක් එකට. ඒ කියන්නේ 70ක් fast moving items, 20ක් moderate, 10ක් slow moving items විදියට ස්ටොක් එක තියාගන්න පුළුවන්. ඒ වගේම ඉල්ලුම මාකට් එකේ කොහොමද ඉල්ලුම? ඒ වගේම කස්ටමර්ස් මොනවද බලාපොරොත්තු වෙන්නේ කියන එක හොඳට හොයලා බලලා විතරක් බාණ්ඩ තොග තියාගන්න පුළුවන්. අනවශ්‍ය තොග තියාගන්න නැතුව ඉන්න එක තමයි වඩාම හොඳ. කල්ලි කුත්තන බාණ්ඩ තියෙනවනම් විශේෂයෙන්ම ඒවා first in first out. ඒ කියන්නේ පළවෙනියට අපි ගන්න තොග පළවෙනියටම අපි විකුණන්න ඕනේ. ඒ වගේම අපිට ණයට ගත්ත අයගෙන් ඉක්මනින් සල්ලි අය කරගන්නත් අපි ගෙවන්න තියෙන ණය තියෙනවනම් අපි ඒ කාලේ දීර්ඝ කරගන්නත් වගේ පොඩි ස්ට්‍රැටජිස් පාවිච්චි කරන්නත් පුළුවන්. අපි හැමදෙනාම මතක තියාගන්න ඕන දෙයක් තමයි මේ කාරක ප්‍රාග්ධනය නැත්නම් වර්කින් කැපිටල් කියලා කියන්නේ හැම ව්‍යාපාරිකයෙක්ම දැනගත යුතු ප්‍රායෝගික දෙයක්. එතකොට මම ඊට පෙර වීඩියෝ වලින් කුඩා ව්‍යාපාරයක පිරිවැය කියන්නේ මොකක්ද? පිරිවැය ඒකකයක පිරිවැය ගණනය කරගන්නේ කොහොමද? ඒකකයක විකුණු මිල තීරණය කරගන්නේ කොහොමද කියලා සාකච්ඡා කරලා තියෙනවා. ඉතින් මම ඔබට යෝජනා කරන්නේ පළමුව ඔබේ ව්‍යාපාරයේ භාණ්ඩවල ඒකක පිරිවැය හොයාගන්න. ඒ වගේම හරිම විකුණු මිල සොයාගන්න. එහෙම කරාම තමයි මේ කාරක ප්‍රාග්ධනයට අදාළ වෙනස්කම් ඔබට සිදු කරන්න පහසු වෙන්නේ. නැත්නම් හිතට එන විදියට තරංකරුවන් දිහා විතරක් බලලා ව්‍යාපාරයේ තීරණ ගැනීම සාර්ථක ව්‍යාපාරයක පැවැත්මට බාධාවක්. ඉතින් බොහොම ස්තුතියි. අපි නැවතත් හමු වෙමු.